මම උපේක්ෂා ගිරාගම. මම වෘත්තියෙන් chartered accountant කෙනෙක්. මම ඉන්නේ තලවතුගොඩ. අද අපේ ක්ලාස් එකේ 8 වෙනි දවස. අද මේ ක්ලාස් එක කම්ප්ලීට් කරනවා. ඇත්තටම මම එනකොට මම කිසිම දෙයක් දැනගෙන හිටියේ නැහැ. මොකද මගේ සබ්ජෙක්ට් එක නෙමෙයි මේක. මට ආසාවක් තිබ්බා කේක් දකින්නකොට ඒක හදන්න ඉගෙන ගන්න ඕනේ කියලා. ඇත්තටම මම හිතනවා මම කරපු තේරීම හරියටම හරි කියලා. මොකද මිස් ගැන කතා කළොත් මිස් කවදාවත් ගුරු මුෂ්ටියක් කිසිම දෙයක් තියාගන්න නැතුව ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට එයා දන්න සියලුම දේ ලබා දෙන්න එයාගේ උපරිම උත්සාහය දරනවා. ඇත්තටම මේ දවස්වලට ගියාට පස්සේ මට ලොකු ආත්ම විශ්වාසයක් තියෙනවා දැන් මට කේක් එකක් හදාගන්න පුළුවන් කියලා. මම හිතන්නේ මිස්ටර් අපේ උපරිම ස්තුතිය පිරිනමන්න ඕනේ. අපිව මේ තත්ත්වයට ගේන්න පුළුවන් වෙච්ච එක ගැන. මල් හදන එක, එතකොට ඩෙකොරේෂන් කරන ඒවා, ඩෝල්ස් හදන්න, දැන් අද අන්තිමට හියුමන් ෆිගර් එකක් ගැනත් කියලා දුන්නා. ඇත්තටම මම හිතන්නේ මේක කවුරු හරි මේ ඉඩේ කෝස් එක කරනවා නම් අපිට උපරිම විශ්වාසයක් එනවා අපිට මේ කේක් හදාගන්න පුළුවන් කියලා. මම මගේ ස්තුතිය ඒ වගේම අපේ බැච් එකේ ස්තුතිය ගෞරවය මිස්ටර් පුද කරන්න කැමතියි. ඇත්තටම මේක මගේ වෘත්තිය නෙමෙයි. මම හිතාගෙන ආවේ මට දුවෙක් ඉන්නවා. ඇට්ලීස්ට් මට ඒ දුවගේ බර්ත්ඩේ කේක් එක හදාගන්න පුළුවන් වෙන්න මගේ හස්බන්ඩ්ට බර්ත්ඩේ එකට කේක් එකක් හදාගන්න. හැබැයි මට දැන් විශ්වාසයක් තියෙනවා ඊට එහා දෙයක් මට කරගන්න පුළුවන් කියලා. බලමු ඉස්සරහට කමර්ෂල් කරන්න මගේ දැනට අදහසක් නැහැ. ඒ වුණාට මට විශ්වාසය තියෙනවා එහෙම වුණත් මට කරන්න බැරි කමක් නැහැ කියලා.